අයිබෝන් කියලා මේ යාළුවෝ හැමෝම පිළිගන්නවා ලංකාව වාසුදිය මම හිතන්නේ සෑහෙන කාලෙකින් මේ වීඩියෝ එකක් දාන්නේ. අද මං පෙන්වන්න හදන්නේ මේ ගෙදර ඉඳන්ම පෙඩිකියුර් එකක් කරගන්න විදිය. කකුල් එහෙම චාටර් වෙලා නැත්තේ මං කියන්නේ මේ ගෑල් ළමයිටත් මේ වැඩේ පුළුවන් කරගන්න. බැඳපු අයට නම් මේක ගොඩක්ම හොඳටම කරගන්න පුළුවන් මොකද වයිෆ්ගේ සපෝට් එකෙන්. ඒ හින්දා මේ බැඳපු අයට තමයි අද බැඳපු මේ තරුණ අපේ කොල්ලොන්ට තමයි කියන්නේ මේ ඉරිදා දවසට ගෙදර ඉන්නවනම් වයිෆ්ට කියලා මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් බලන්න මේ කොහොමද කියලා වැඩේ. එහෙනම් මේ අපි වීඩියෝ එකට යන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ මොනවද තිබුත් කමෙන්ට් කරන්න අවුලක් නැහැ. ඉතින් channel එක subscribe කරලා like එකකුත් දාගෙන යන්න කියලා කියනවා. ගොඩක් කාලෙකින් මේ වීඩියෝ එක කරන්නේ. අපි බලමු අද වීඩියෝ එක කොහොම වෙයිද කියලා. අපි ඔයගලන්ට පෙන්වන්න හදන්නේ පෙඩිකියුර් එකක් හරියටම කරගන්න ආකාරය. ඔන්න බලන්න දැන් ඔන්න මේ කකුල පෙඩිකියුර් එක කරන්න කලින් තියෙන විදිය. අපි බලමු කරාට පස්සේ කොහොමද කියලා. ඉස්සෙල්ලාම අපි කරන්න ඕනේ නියපොතු ටික එහෙම හැඩයට ලස්සනට කපා ගන්න ඕනේ. ඉස්සෙල්ලාම කරන්නේ ඒකයි. අද මේ ආකාරයෙන් මේ පොඩක් නියපොතු එහෙම හැඩ කරගන්නත් පුළුවන්. දැන් කරන්න ඕනේ මද රස්නේ උණු වතුරට ලුණු ටිකක් දාලා ඒකට ඕනනම් ෂැම්පෝ වගේ දෙයක් දාගෙන මේ මෙහෙම කකුල් දෙක මේක මෙහෙම උබන්න ඕනේ. මෙහෙම උබන්න ඕනේ. ඊට පොඩ්ඩක් අර කුණු සහිත හැම එතකොට අර මේ ඇඟිලි කරවසේ තියෙන කුණු ඒ වගේ ඒවා යනවා. මේ ඒක පොඩ්ඩක් දාලා ඔහොම චුට්ටක් කරලා තියන්න ඕනේ. එහෙම දාලා චුට්ටක් කරලා ඉඳලා ඊට පස්සේ මේ වගේ මේ මෙහෙම හොඳට කකුල් අතුල්ලන්න ඕනේ. මේ ඉස්සෙල්ලාම අතින් චුට්ටක් මේ කකුල් වල තියෙන කුණු ඒවා යන්න මෙහෙම කකුල් ටික අතුල්ලන්න ඕනේ. හරිද? ඊට පස්සේ අපි දැන් මෙහෙම කකුල ෂැම්පූ එකකින් අරගෙන ඒ කියන්නේ එහෙම අතින් අතුල්ලලා ඊට පස්සේ මේ වගේ ස්ක්‍රබ් එකක් පාවිච්චි කරන්න ඕනේ අපි. ඉතින් මේ ස්ක්‍රබ් එක පාවිච්චි කරලා මෙහෙම හොඳට ස්ක්‍රබ් කරගන්න ඕනේ කකුල. මේ වගේ හොඳට මේ අතුල්ලලා මෙහෙම හොඳ පොඩි කියන්නේ හොඳට මසාජ් දෙන විදිහටයි මේ වගේ මෙහෙම හොඳට අර ඔය හැමේ අර කුණු හැම තියෙනවනේ. ඒ කුණු හැම පොඩක් ඉවත් වෙනකන් හොඳට ස්ක්‍රබ් කරන්න ඕනේ. ඊට පස්සේ කරන්න ඕනේ මෙහෙම මේ වතුර දදා මේ ස්ක්‍රබ් කරපුවම හොඳට කකුල් හොදන්න ඕනේ. ඊළඟට කරන්න ඕනේ දැන් අපි මේ කකුල හොඳට පෙඟිලා තියෙන හින්දා දැන් අපි මේ වගේ පීල් එකක් කරන් මෙහෙම හොඳට පීල් කරන්න ඕනේ. මේක මේ මැරුණාම මේකෙන් වෙන්නේ ඉවත් වෙන එක. අපි ඒක කරන්න ඕනේ ඊට පස්සේ. ඒක තමයි දැන් මේ කියන්නේ කලින් පීල් වැඩි අවලස්සන විදිහට තිබ්බේ. දැන් මේවා කරලා මේ පීල් එකේ මෙන්න මේ වගේ තියෙනහම මෙහෙම අයින් කරගන්න ඕනේ මේ මැරිච්චාම. දැන් අන්තිම හොඳට මෙහෙම කකුල මේ හොඳට හොද ගන්න ඕනේ. සාහනට කරන්න ඕනේ මේ හොඳ ලෝෂන් මොනවාරි බොඩි ලෝෂන් හරි මොනවාරි ලෝෂන් එකක් දාලා ඊට පස්සේ කකුල අපි දැන් ක්ලීන් කරගත්ත එක හොඳට ආපහු ක්‍රීම් ගාලා මේ වගේ මසාජ් කරගන්න ඕනේ. අර ඉතින් මේක මේ කියන්න ඕනේ මේ වගේ කරාට අර ඕගොල්ලන් දැකලා ඇති දැන් ඔය වෙන වීඩියෝ වල මේ පෙන්නනවා මෙහෙම කකුල් නිකන් මේ කිරිටොයියට එනවා කියලා. එහෙම ලොකු ටොයියාවක් තියෙන්නේ නැහැ. මේ අර අපේ කැත ටිකක් ලස්සන කැත එක ලස්සන වෙනවා. ඒකයි කකුලටත් හොඳයි. ඉතින් නියපොතු අර මේ වල තියෙන කුණු වණම්මනම් ඉතින් මේක හොඳයි සතියට එකපාරක්වත් කරගන්නවා නම් අඩුම තරමේ අවුරුද්දට එකපාරක් හරි කරගන්න කියලා තමයි මං කියන්නේ. මොන දේ වැඩි ඉවරනට පස්සේ දැන් පේනවනේ අර මුල කකුලත් එක්ක බැලුවම ටිකක් හොඳ ගතියකට තියෙනව නේද? දැන් බලන්න ඔයගොල්ලෝ ගොඩක් වෙලා දැකලා ඇත්තේ මේ වගේ ඒවානේ. මාත් ඔන්න පොඩ්ඩක් ඒ වගේ එකක් දාගත්තා. හොඳයි දැන් බලන්න ලස්සන. බලන්න ඕනේ කකුලේ ෂයින් එක. එනවා මේ යටපැත්තත් පොඩ්ඩක් අරන් පෙන්නන්නම්. යටිපතුල දැන් ඔය කරාට පස්සේ පොඩි න්යාම් යටිපතුල දාත්තේ බලන්න පුතේ දැන් හොඳයි නේද? ලස්සනයි නේද?
ඉතින් මං කියන්නේ මේ ඕගොල්ලන්ට මේ ඇත්තටම මේක කරගන්න මේ පණ දාගෙන සැලුන් වලට දුවන්න දෙයක්වත් නැහැ. ගෙදර ඉඳන් මේක ඔයාගේ වයිෆ්ට කියලා කරගන්න පුළුවන්. මගේටද? ඔයා බැඳලා නැත්නම් ඉතින් කෙල්ලට තමයි කියන්න වෙන්නේ. හැබැයි කුටි ගන්න යන්න එපා. මේ මං කියන්නේ මේ වගේ ලස්සනට මේ වැඩි කරගත්තා නම් මම හිතන්නේ මේක ලස්සනයි. නෑ පුතාට නෙමෙයි. දැන් අපේ පුතත් අහන මටද කියන්නේ කියලා. පුතත් බලන් ඉන්නවා. ඔය ඒ පුතා. ඉතින් ඔන්න අද ගෙනාවේ ඒ වගේ පෙඩිකියුර් එකක් මේ අපිට ඉතින් මේ අපි පාරේ කරපු දානේ මේ දුවන එක කොහොමද කරන්නේ. ඉතින් ඒ හින්දා දූවිලි කකුල් වලට අද වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් මේක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා කිල්ලන channel එක. ඉතින් මේ ඔයගොල්ලන්ගේ වයිෆ්ලටත් ආදරෙන් මේ වැඩේ කරගන්න කොහොම හරි කරලා ඉතින් බුරියානියක් අතරන් දෙන්න වෙයි. ඒකට කමන්නේ වැඩේ කරගන්න කොහොම හරි මේක හොඳ වැඩක්.